Hi pet lovers. ඔන්න අද අපි පොඩි සෙලිබ්‍රේෂන් එකක් කරන්නයි හදන්නේ. අද දෙසැම්බර් 22. අද තමයි අපේ YouTube channel එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 සම්පූර්ණ වුණේ. ඉතින් අපේ channel එක අපි පටන් ගත්තේ මේගොල්ලන්ගේ වීඩියෝස් වලින් මේ අවුරුද්දේ අප්‍රේල් මාසේ. ඒ ඉඳලා මේ වෙනකන් අපි ට්‍රැවල් කරපු වීඩියෝස්, ඒ වගේම මේගොල්ලන්ගේ එක එක දේවල් වල ලස්සන ලස්සන වීඩියෝස් අපි YouTube channel එකට අප්ලෝඩ් කරා. ගොඩක් අය මේ වීඩියෝස් ආසාවෙන් බලලා තිබුණා. ඉතින් ඇත්තටම අද ගොඩක් සතුටුයි. මේගොල්ලන්ට ආදරය කරන ගොඩාක් අය අපේ වීඩියෝස් බලනවා, ලයික් කරලා තිබුණා, ෂෙයා කරලා තිබුණා. ඉතින් ඒ හැම දෙනාටම ගොඩක් ස්තුතියි. සබ්ස්ක්‍රයිබර්ස්ලා ඔක්කොටම ගොඩාක් ස්තුතියි. අද පොඩි සෙලිබ්‍රේෂන් එකක් අපි කරන්නේ මේගොල්ලොත් එක්ක. ඒගොල්ලන්ගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 සම්පූර්ණ වෙච්ච එක සෙලිබ්‍රේට් කරන්න. ඒගොල්ලෝ දැන් ආසාවෙන් බලන් ඉන්නවා කේක් එක කන්න. අපි බලමු ඒගොල්ලෝ කැමති වෙයිද මේ කේක් එකට කියලා. මුලින්ම සෆායා. සෆායා නම් කැමති වුණා. ඊළඟට ඉන්නේ අපේ ලියෝ. ලියොත් නම් කේක් එකට කැමතිලු. ඊළඟට ඉන්නේ අපේ චුට්ටි, චුටි ටෆි. ටෆි කේක් කන්න කොහොමත් කැමතිනේ. අන්තිමට ඉන්නේ අපේ ඕලා, අපේ ගෝල්ඩන් ප්‍රින්සස්. ගෙදර කීකරුම ළමයා. ඔක්කොමල්ලම කේක් එකට කැමති වුණා. බලමු අනිත් දේවල් වලටත් කැමති වෙයිද කියලා. ඒගොල්ලෝ හරි ආසයි මේ කඩචෝරු කන්න. අද ස්පෙෂල් දවසක් හින්දා අපි ඒගොල්ලෝ ආස දේවල් ගෙනල්ලා දුන්නේ. ඊළඟට චිකන්. සෆායාට ඉවසිල්ලක් නැතුව ගියා ඒකට නම්. ලියෝට ලියෝ බබෙක් වෙලාද? ඒක ලියෝගේ සෆා. චූටිටයි අම්මටයි දෙන්න ඉතින්. බලන් ඉඳලා සෑහෙන වෙලාවක් ඉවසීම නැතුව යනවනේ. ඕලු හොඳ ළමයානේ. හරි, එහෙනම් ඕගොල්ලෝ හැමෝන්ටම ගොඩක් ස්තුතියි අපිව සබ්ස්ක්‍රයිබ් කරාට. බලන් ඉන්න අනිත් අයත් හැමෝම අපිව සබ්ස්ක්‍රයිබ් කරයි කියලා බලාපොරොත්තුවෙන් ඉන්නවා. අපේ හතර දෙනාගේ ලස්සන වීඩියෝස් ගොඩාක් ඉස්සරහට ඔයගොල්ලන්ට අරන් එන්නම්. මේ වෙනකොට ගියපු පෙට් ෆ්‍රෙන්ඩ්ලි රිසෝට්ස් වල ව්ලොග්ස් කීපයක් තාම එඩිට් කරගෙන යනවා. ඒවා එඩිට් කරලා ඉවර වෙච්ච ගමන්ම ඔයගොල්ලන්ට ඒ වීඩියෝසුත් බලන්න පුළුවන්. ඒක හින්දා අපේ YouTube channel එක subscribe කරන්න, TikTok වල අපිව follow කරන්න, Facebook එකේ අපිව follow කරන්න, අපේ වීඩියෝස් දිගටම බලන්න. කට්ටිය හරි ආසාවෙන් ඉන්නේ ඒගොල්ලෝ කැමති කඩචෝරු අද හම්බෙන හින්දා. ඉතින් අපි එහෙනම් ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝන්ටම සුබම සුබ නත්තලක් ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්. බයි.